කොහොමද Learn English with Harsh YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අදත් මම ආවේ spoken English පාඩම් කොටසක් කරන්න. ඉතින් ඔයාලා දන්නවා අද නම් මුලින්ම එකතු වෙන්න මගේ පාඩමත් එක්ක lesson 1 ඉඳන් බලන්න කියලා මම ආරාධනා කරනවා. හේතුව මම පැහැදිලි කරනවා මම මේ series එකේදී මොකද්ද කරන්න බලාපොරොත්තු වෙන්නේ කියලා. මම බලාපොරොත්තු වෙන්නේ ගොඩක්ම movies, TV series, cartoons වලින් තෝරාගත්ත ඉංග්‍රීසි කතාවට වැදගත් වෙන phrases සහ sentences ඔයාලත් එක්ක කතා කරන එක තමයි බලාපොරොත්තු වෙන්නේ. කීපයක් තෝරගෙන. ඉතින් මම කිව්ව පොතක් මේන්ටේන් කරන්න කියලා. ඒ පොතේ මම කියන sentences ඉංග්‍රීසි වලින් සිංහල තේරුමත් එක්ක ලියා ගන්න කිව්වා. ඒක හොඳින් ශබ්ද නගලා කියවන්න. ඊට පස්සේ දිනපතාල කතා කරනකොට ඒ අදාළ phrases, ගැලපෙන phrases, sentences අදාළ තැන්වලදී apply කරගන්න කියලා කිව්වා. මේ විදිහට දිගටම කරගෙන ගියොත් ඔයාලට අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙයි කියලා මම විශ්වාස කරනවා. ඉතින් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. දැන් අයට share කරන්න. මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් comment එකක් විදිහට ඉදිරිපත් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මගේ Learn English with Harsh Facebook page එක තියෙනවා. ඒකට message එකක් දාන්න පුළුවන්. හරි. එහෙනම් අද පටන් ගමු. හරි. මේ පහ ඉගෙන ගමු. He wants to speak with you. ඒ කියන්නේ මොකක්ද? ඔහුට ඕන ඔයත් එක්ක කතා කරන්න. එයාට ඕන ඔයත් එක්ක කතා කරන්න. He wants to speak with you. ඔහුට ඕන ඔබ සමග කතා කරන්න. He wants to speak with you. මේක ප්‍රශ්නයක් විදියට අහන්න. She told you about that? ඇයි ඔයාට ඒ ගැන කිව්වද? She told you about that? ඇයි ඔයාට ඒ ගැන කිව්වද? No one's ever talked it like that before. කවුරුත් මට එහෙම කතා කරලා නැහැ. කොහොමද කියන්නේ? No one's ever talked it like that before. මීට කලින් මට කවුරුත් එහෙම කතා කරලා නැහැ. මීට කලින් කවුරුත් මට එහෙම කතා කරලා නැහැ. No one's ever talked it like that before. No one's ever talked it like that before. මීට කලින් කවුරුත් මට එහෙම කතා කරලා නැහැ. Do you think that was wrong? ඔයා හිතනවද ඒක වැරදි කියලා? Do you think that was wrong? ඔයා හිතනවද ඒක වැරදි කියලා? Do you think that was wrong? We have to talk. අපි කතා කරන්න ඕන. අපි කතා කළ යුතුයි. We have to talk. තරහ වෙලා ඉන්නවනම් දැන් එක්කෙනෙක් කවුරු හරි පටන් ගන්න ඕනේ දැන් යාළු වෙන්න හදන. We have to talk. අපි කතා කළ යුතුයි. We have to talk. කතා කළ යුතුයි. එතකොට he wants to speak with you. ඔහුට ඕන ඔයත් එක්ක කතා කරන්න. He wants to speak with you. She told you about that. ඇයි ඔයාට ඒ ගැන කිව්වද? She told you about that. No one's ever talked it like that before. කවුරුත් මට එහෙම කතා කළා නැහැ. No one's ever talked it like that before. Do you think that was wrong? ඔයා හිතනවද ඒක වැරදි කියලා? Do you think that was wrong? We have to talk. අපි කතා කළ යුතුයි. We have to talk. හරි. මේක ලියා ගන්න සිංහල තේරුමත් එක්ක. හරි. පළවෙනි එක. There's something that you should know. ඔයා දැනගත යුතු දෙයක් තියෙනවා. There's something that you should know. ඔයා දැනගත යුතු දෙයක් තියෙනවා. There's really no easy way to say this. මේක කියන්න වෙන lazy ක්‍රමයක් නැහැ. මේක කියන්න වෙන lazy ක්‍රමයක් නැහැ. There's really no easy way to say this. I wanted him to meet my family. I wanted him to meet my family. මට ඕන වුණා ඔහු මගේ පවුලේ අය මුණ ගැහෙන්න. I wanted him to meet my family. මට ඕන වුණා ඔහු මගේ පවුලේ අයව මුණ ගැහෙන්න. ඔහු මගේ පවුලේ අයව මුණ ගැහෙන එක ගැහෙන්න මට ඕන වුණා. I wanted him to meet my family. මට ඕන වුණා ඔහු මගේ පවුලේ අයව මුණ ගැහෙන්න. Are you guys gonna be okay? දැන් කට්ටියගෙන් අහනවා ඔයාලා okay වෙයි නේද? ඔයාලා හරියයි නේද? ඔයාලා okay වෙයි නේද? Are you guys gonna be okay? There's something that you should know. ඔයාලා දැනගත යුතු දෙයක් තියෙනවා. දැනගත යුතු දෙයක් තියෙනවා. There's something that you should know. There's really no easy way to say this. මේක කියන්න lazy ක්‍රමයක් නැහැ. There's really no easy way to say this. I wanted him to meet my family. මට ඕන උනේ ඔහු මගේ පවුලේ අයව මුණ ගැහෙන්න. Are you guys gonna be okay? ඔයාලා okay වෙයි නේද? Are you guys gonna be okay? හරි මේකත් ලියා ගන්න. හරි ඊළඟ එක. We are just going to need a little time. අපිට ටික කාලයක් අවශ්‍ය වෙනවා. We are just going to need a little time. අපිට ටික කාලයක් අවශ්‍ය වෙනවා. කොහොමද කියන්නේ? We are just going to need a little time. We are just going to need a little time. අපිට ටික කාලයක් අවශ්‍ය වෙනවා. I had a great time with. මට ඔයත් එක්ක හොඳ කාලයක් තිබුණා.
මට ඔයත් එක්ක හොඳ කාලයක් මම ගත කරා. මම ඔයත් එක්ක හොඳ කාලයක් තිබුණා. I had a great time with you. I just can't stand your friends. ඒ කියන්නේ මට ඔයාගේ යාළුවොත්ව දරා ගන්න බෑ. ඔයාගේ යාළුවන් ඒ කියන්නේ යාළුවෝ එච්චර අල්ලන්නේ නැහැ. එහෙම කියන්නේ කොහොමද කියන්නේ? I just can't stand your friends. මට ඔයාගේ යාළුවන්ව දරා ගන්න බෑ. I just can't stand your friends. How did it go? How did it go? කොහොමද ඒක ගියේ? දැන් මොකක් හරි එක්සෑම් එකක් හරි ඉන්ටර්විව් එකක් ගිහිල්ලා එනවා නම් එයාගෙන් අහන්න පුළුවන් how did it go? කොහොමද ඒක ගියේ? කොහොමද ඒක උනේ? Did he mention us? ඔහු අපි ගැන මතක් කරාද? ඔහු අපි ගැන සඳහන් කළාද? Did he mention us? ඔහු අපි ගැන සඳහන් කළාද? Did he mention us? ඊළඟ එක he says he's really going to miss you guys. ඔහු කියනවා ඔහුට ඔයාලව ගොඩක් මිස් වෙයි කියලා. ඔයාලව ගොඩක් මතක් වෙයි කියලා ඔහු කියනවා. හරි. අද දවසට අන්තිම ටික ඉගෙන ගමු. What would you do if you were omnipotent? අන්න අලුත් වචනය. Omnipotent. ඒ කියන්නේ කවුද? ඔයාලා අහලා ඇති සර්ව බලධාරී කියන අදහස. සර්ව බලධාරියට අපි කියන්නේ omnipotent. ඕනම දෙයක් කරන්න පුළුවන් එයාට. එතකොට what would you do if you were omnipotent? ඔයා මේ omnipotent කෙනෙක් වුණා නම් සර්ව බලධාරියෙක් වුණා නම් ඔයා මොකද කරන්නේ? What would you do if you were omnipotent? ඔයා සර්ව බලධාරියෙක් වුණා නම් ඔයා මොකද කරන්නේ? How does she do that? කොහොමද ඒක කරන්නේ? How does she do that? How does she do that? කොහොමද ඒක කරන්නේ? How does she do that? If I were omnipotent for a day, මෙතන කියන්නේ I would කියන එක. I would make myself omnipotent forever. මම omnipotent කෙනෙක් වුණා නම් දවසකට මම omnipotent කෙනෙක් වුණා නම් මොකද කරන්නේ? මම සදහටම මම omnipotent කෙනෙක් වෙනවා. තමයි මෙතන කියන්නේ. If I were omnipotent for a day, දවසකට මම හදිසියෙන් සර්ව බලධාරියෙක් වුණොත් මම එතකොට මොකද කරන්නේ? සදහටම ප්‍රාර්ථනා කරනවා සර්ව බලධාරියෙක් වෙන්න. If I were omnipotent for a day, I would make myself omnipotent for. මම සදහටම omnipotent කෙනෙක් වෙනවා. මේ වචනේ ඉගෙන ගන්න. මේ සර්ව බලධාරී. If little sister is dead, then I got no reason to live. පොඩි නංගි නැති වුණොත් එහෙනම් මට ජීවත් වෙන්න කිසිම හේතුවක් නැහැ. කොහොමද කියන්නේ? පොඩි නංගි නැති වුණොත් මට ජීවත් වෙන්න කිසිම හේතුවක් නැහැ. If little sister is dead, then I got no reason to live. පොඩි නංගි නැති වුණොත් මට ජීවත් වෙන්න කිසිම හේතුවක් නැහැ. If little sister is dead, then I got no reason to live. I cannot sleep in a public place. මට පොදු ස්ථානයක නිදා ගන්න බෑ. I cannot sleep in a public place. හරි. අද දවසට spoken English lesson එක අවසන් වෙනවා. මම හිතන්නේ 20ක් පමණ sentences කතා කරා. ඒවා සිංහල තේරුමත් එක්ක ලියා ගන්න. පොත හොරියට මේන්ටේන් කරගෙන යන්න. හොඳට මේක ශබ්ද නගලා කියවන්න. අදාළ තැන්වලදී ඕන වෙන තැන්වලදී ඒක යූස් කරන්න. මේ අනිවාර්යයෙන්ම මේ විදියට ඔයාලා කරගෙන ගියොත් ඔයාලා දන්නේම නැතුව ඔයාලට ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව 100%ක්ම විශ්වාසයුතුමට කියන්න පුළුවන්. මේ අවස්ථාව ඔයාලට හැකියාව ලැබෙනවා. ඉතින් channel එක subscribe කරන්න, දන්න අයට share කරන්න, මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් comment එකක් විදියට ඉදිරිපත් කරන්න. ඉතින් නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි.